Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ අපි කතා කරන්නේ මෙන්න මේ කියන වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. රජය රැවුලයි කැඳයි දෙකම බේර ගන්න හදනවා. සමහර මිනිස්සු රැවුල ගිනි ගත්තාම එනවා සුරුට්ටුපත්තු කරන්න. එහෙමනම් සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට බොහෝ දේවල් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. රජයේ රැවුලයි කැඳයි දෙකම බේර ගන්න හදනවා. ඉස්සරලා අපි බලමු රැවුලයි කැඳයි දෙකම බේර ගන්න හදනවා කියනකොට ඉංග්‍රීසි භාෂාවේදී ඊට තියෙන යෙදුම මොකක්ද කියලා. Have the cake and eat it too. Have the cake and eat it too. That means to have or do two good things at the same time that are impossible to have or do at the same time. එකම අවස්ථාවේදී කිසිසේත් කළ නොහැකි දෙකක් එකවර කරනවා. එකවර කරන්න උත්සාහ කරනවා. අන්න එතකොටයි අපි කියන්නේ රැවුලයි කැඳයි දෙකම බේර ගන්න හදනවා කියලා. ඔයාට රැවුලයි කැඳයි දෙකම බේර ගන්න බෑ. ඕක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ you can't have the cake and eat it too. ඔයාට කේක් එක තියාගන්නත් ඕනේ, කන්නත් ඕනේ. ওই දෙකම එකවර කරන්න බෑ. කෑවොත් තියාගන්න බෑ, තියාගත්තොත් කන්න බෑ. මෙන්න මේකයි ඉංග්‍රීසි අර්ථය. ඉතින් අපි කියනවා රැවුලයි කැඳයි දෙකම බේර ගන්න හදනවා කියලා. කැඳ බොන්නත් ඕනේ, හැබැයි රැවුලි ගා ගන්නත් බෑ. ඉතින් මේ දෙකම කරන්න විදිහක් නැහැ. ඔන්න සිංහල කියමනේ අර්ථය. The government is trying to have the cake and eat it too. සමහර මිනිස්සු රැවුල ගිනි ගත්තාම සුරුට්ටුපත්තු කරන්න හදනවා. මේ කියන්නේ මොකක්ද? කෙනෙකුගේ රැවුල ගිනි අරන් තියෙනවා. තව කෙනෙක් ඒකෙන් සුරුට්ටුපත්තු කරන්න හදනවා. අර මිනිස්යාරක නිවාගන්නේ කොහොමද කියලා කල්පනා කරනවා. මේ මිනිස්සයා ඇවිල්ලා සුරුට්ටුපත්තු කරන්න උත්සාහ කරනවා. තමන්ගේ වාසිය තකා. මේකනේ සිංහල කියමන. අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ fish in the troubled waters. Fish in the troubled waters. That means try to take advantage of a confused situation. Try to take advantage of a confused situation. යම් පැටලෙවිල්ලක් ආරවුලක් තියෙන මොහොතකදී ඒකෙන් ප්‍රයෝජන ගන්න උත්සාහ කරනවා. අන්න එවැනි අවස්ථාවලදී තමයි අපි කියන්නේ රැවුල ගිනි ගත්තාම එයා එනවා සුරුට්ටුපත්තු කරන්න. ඔන්න ඔය වගේ ඉදුම් පාවිච්චි කරන්න. Some people are trying to fish in the troubled waters. සමහර මිනිස්සු රැවුල ගිනි ගත්තාම සුරුට්ටුපත්තු කරන්න හදනවා. ඉතින් මේ ආරවුල තියෙන වෙලාවෙත් සමහර මිනිස්සුත් මෙන්න මේ වගේ හැසිරෙනවා. අන්න එතකොට අපි කියනවා some people are trying to fish in the troubled waters. සමහර මිනිස්සු රැවුල ගිනි ගත්තාම සුරුට්ටුපත්තු කරන්න හදනවා. අපි මේකම තමයි කියන්නේ බොරදියේ මාළු බානවා කියලා. බොරදියේ මාළු බානවා. Fish in troubled waters. එහෙමනම් අද දවසේ පාඩමෙනුත් ඔයාට ප්‍රසිද්ධ කියමන් දෙකක් ආශ්‍රයෙන් ඔයාගේ කතාව ලස්සන කරගන්න අවශ්‍ය කරන ඉංග්‍රීසි ඉගෙනුවා. ඉතින් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. යලිත් මේ වගේ මිතා වටිනා පාඩමකින් හමු වනතුරු ඔබ සැමට ආයුබෝවන්. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.